දෙවියන් වහන්සේ මනුෂ්‍යත්වය ගත්තා. ඇයි මනුෂ්‍යත්වය ගත්තේ? ආදම් සහ ඒව විසින් කළා වූ පාපය දෙවියන් වහන්සේගේ මිනිස්සු ඈත් වෙච්ච නිසා, ස්වර්ගය වැහුණු නිසා, සම්බන්ධතාවය බිඳුණු නිසා දෙවියන් වහන්සේ ඕන කළා යලි මිනිස්යා ළඟට යන්න, සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න. හොඳට අහගන්න, පළවෙනි පැමිණීම මොකද්ද? So what is the first coming of Jesus? දෙවියන් වහන්සේ මනුෂ්‍යත්වය ගැනීම. Where God took the form of a human. ඇයි මනුෂ්‍යත්වය ගත්තේ? Why did he become a human? ආදම් සායව කළා වූ පාපය, the sin that Adam and Eve did, නිසා වැහුණා වූ ස්වර්ගයේ දොරටු, where the heavens were shut because of it, නැවත විවෘත කරන්න, in order to open it again. මෞංකාර දෙවි තුම මට ප්‍රේම කළ නිසා, මිනිස් විසින් වැඩි යාමේ කියන ලොවට මා නිසා.